ඒකේ සම්පූර්ණ වගකීමයි සම්පූර්ණ වැරද්ද අපි බාර ගන්න ඕනේ. අද තරඟේ මම දැක්කේ අර මුල කඩුළු දෙක ඉක්මනට වැටුණාට පස්සේ අපේ මැද පෙළ පිටකරුවන් ගොඩක් අලුත් බෝලට එක්ස්පෝස් වුණා. නවිඩ් දැන් ශ්‍රී ලංකාව මේ අවුරුද්දේ ලකුණු 100කට අඩුවෙන් 4 වතාවක් දැවි ගිහිල්ලා තිනවා. ඒෂියා කප් ෆයිනල් එකේ 50යි දැන් අද 55යි. කොහොමද ඔබ පිටිකරන පුහුණුකරු හැටියට මේකට ඇතරම හේතු පහදන්නේ මේ වගේ performances විශේෂයෙන්ම ඉන්දියාවත් එක්ක? මම හිතන්නේ අද තරඟය ගත්තොත් මම හිතන්නේ ඉන්දියන් පන්දු යවන්න ඉතා හොඳින් පන්දු යවුවා. අපි ඒගොල්ලන්ට ඒ ක්‍රෙඩිට් එක දෙන්න ඕනේ. ඒ වගේම මම හිතන්නේ අපේ පිටිකරුවන් පැත්තෙන් ගත්තොත් මට කියන්න බෑ පන්දුව දෝලනයක් තිබ්බා. ඒ වුණාට ඒක අපි බලාපොරොත්තු වෙන අලුත් පන්දු දෙකක් තියෙනකොට ඒ දෝලනේ තියෙන්න ඕනේ කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි සාමාන්‍යයෙන් මැච් එකකට කලින් ඒ ප්‍රෙපරේෂන් ටික කරලා තමයි තරඟයට ක්‍රීඩා කරන් ඉන්නේ. ඉතින් මම හිතනවා ඒකේ සම්පූර්ණ වගකීමයි සම්පූර්ණ වැරද්ද අපි බාර ගන්න ඕනේ. ඒ වගේම අපිට එක දෙයයි දකින්න තිබ්බේ මැදට ගියාම ඒ අමාරු සිටුේෂන් එකක් ඕවර්කම් කරන්න ඒ වෙලාව අමාරුවෙන් හරි ඕලි පිටිපස්සට ඇවිල්ලා හැන්ඩල් කරන්න අපේ කෙනෙක්වත් සූදානම් වෙලා හිටියේ නෑ. ඇන්ජලෝ පොඩ්ඩක් පෙන්නුවා එහෙම කරන පාටක්. අනිත් අය හැමෝම ගොඩක් කලින් කඩුල දීලා යන්න ගියා. ඉතින් ඊට පස්සේ අපිට බලාපොරොත්තු වෙන්න බෑ අපේ යටපිටිකරුව පන්දු යවන්නන් ගෙන් ඒ කාර්ය ඉෂ්ට වෙයි කියලා. ඉතින් මම හිතනවා අපි මීට වැඩිය හොඳට මම හිතන්නේ පිටිකරණේ කියලා ලොකු මේකක් කියන්න බෑ. මොකද අපි මේ තරඟාවලියේම හොඳ පන්දු යවන්නන් එක්ක 340 වගේ ස්කෝර්ස් අපි මේ ලබා ගත්තා. නමුත් මෙතනදී මම දකින්නේ අපේ ෆයිටිං ක්වොලිටිස් වල තියෙන අඩුපාඩුවක් තමයි. ඒක ඔබ හිතනවාද මේ මෙන්ටල් බ්ලොක් එකක් කියලා ඒෂියා කප් ෆයිනල් එකේ 50ට ඕල් අවුට් එක නිසා මෙන්ටල් බ්ලොක් එකක් තියෙනවා කියලා ඔබ හිතනවාද පිටිකරුවන්ගේ විශේෂයෙන්? අපි ඒක ගැන කතා කරා. ඒක ගැන කතා කරලා මම හිතුවා අපි ඒක ෆ්ලෂ් කරා කියලා ඊට කලින් ප්ලේයින් ගෲප් එකක් හැටියට අපි ඒගොල්ලොත් එක්ක කතා කරා ඒක ඔළුවෙන් එළියට අයින් කරලා ඉදිරියට තියෙන තරඟ වලට මුහුණ දෙන්න කියලා. ඉතින් මම හිතනවා එහෙම දෙයක් වෙන්නත් පුළුවන් කියලා. මොකද නැත්තම් අපි මේ තරඟාවලිය තුල දැක්කේ නෑ මේ විදිහට අපි පන්දුවට පහර දෙනවා. ඉතින් මේක මේ පළවෙනි වතාව මේ වර්ල්ඩ් කප් එක ඇතුළතදී මම දැක්කේ මේ විදිහට පන්දුවට පහර දෙන එක. නවිඩ් දැන් ඉස්සලා කිව්වා වගේ 100ට අඩුවෙන් අපි 4 පාරක් මේ අවුරුද්දේ විතරක් බෝල් අවුට් වෙලා තියෙනවා. අපි දැන් ඒක ඉන්ස්ටන්ස් එකක් කියලා අපිට ගන්න බෑ. ඒක අපි මේ ඩීප්ලි එක අපි බලන්න ඕනේ. ඔයා හිතනවාද ස්කිල් ගැප් එක කියන එක පොඩ්ඩක් හිතලා බැලුවොත් ඒ වගේ තත්ත්වයකට ඇවිල්ලාද තියෙන්නේ වෙන ටීම්ස් එක්ක වෙන টপ ටියර් ටීම්ස් එක්ක කම්පෙයාර් කරද්දී අපේ ටීම් එක? ඔව් අනිවාර්යෙන් ස්කිල් ගැප් එකක් කියලා තියෙනවා. ඒ හින්දා තමයි අපි ක්වොලිෆයර්ස් ගහන්න උනේ අපිට වර්ල්ඩ් කප් එකට ක්වොලිෆයි වෙන්න. අපි විශේෂයෙන් පළවෙනි টপ ටීම්ස් එක්ක ක්‍රීඩා කරද්දී ඒක අපි පෙන්눔 කරා. ඒ වගේම මම හිතනවා අපේ බැටිං වල අපිට පොඩි අඩුපාඩු තිබ්බා. ඕපනින් බර්ත් එකේ පොඩි ඉෂුව එකක් තිබ්බා. ඒ වගේම නම්බර් 6 නම්බර් 7 වල ඉෂුස් තිබ්බා දිගටම. ඉතින් ඒවා රෙක්ටිෆයි කරගෙන තමයි අපි ඉස්සරහට ආවේ. නමුත් අපිට කුසල් ජනිත්ගෙන්වත් දිමුත් කරුණාරත්නගෙන්වත් ඒ වැඩේ උන්නේ නැහැ. අනිත් අය ලකුණු අතර හිටියා. පැතුම් සදීර කුසල් චරිත අසලංක ලකුණු අතර හිටියා. ඒ වුණාට අද තරඟේ මම දැක්කේ අර මුල කඩුළු දෙක ඉක්මනට වැටුණාට පස්සේ අපේ මැද පෙළ පිටකරුවන් ගොඩක් අලුත් බෝලට එක්ස්පෝස් වුණා. ඉතින් එතන තමයි අපිට ඒක නවත්ත ගන්න බැරි වුණේ. Is it a cause for concern that it's the start of decline of Sri Lankan cricket, or it's nothing of that sort? Because Sri Lanka first failed to qualify directly, but then came through the qualifying rounds, and then these kind of performances
are we? What are we to understand? Well, it's a cause of concern for sure, but I don't see it as the decline of Sri Lanka cricket. We've got a young group of players who's, we've got only few guys who have played over 100 ODIs here in this group as well. So I think it's a rebuilding stage where we are. A couple of new players are still, learning the trade, I would say. So we've have some exciting prospects back home and also in this group, and I hope they'll take every opportunity to learn from the mistakes done and move forward and do well in the future. So that's the only hope that we have. නවිඩ් ක්‍රීඩකයන්ට හැම පාසුකම්ම දීලා අපි මේ වගේ දිගින් දිගටම දරුණු පරාජයන් ලැබීම ගැන ඔබ මොකද කියන්නේ සහ මේ තත්ත්වයෙන් එන්න අපි මොකක්ද කළ යුත්තේ? පාසුකම් කියලා කිව්වේ? ඒ කියන්නේ අපි ක්‍රීඩකයන්ට හැම පාසුකම්ම දෙනවනේ. බෝඩ් එකෙන් ඔක්කොම හැම දෙයක්ම දීලානේ මේ ක්‍රීඩා කරන්නේ. එතකොට ඉන්ටර්නැෂනල් ක්‍රිකට් නේ ගහන්නේ. ඉතින් පාසුකම් නැතුව ක්‍රීඩා කරන්න අමාරුයිනේ. ඉතින් නවිඩ මේ තරඟය දිහා බලනකොට මම හිතන ආසියානු අවසන් කුසලාන අවසන් තරඟය නැවතත් මතක් වෙනවා. අපිට තියෙන්නේ මට පේන්නේ ඔබලාගේ පුහුණුකරුවන්ගේ ප්‍රශ්නයක් නෙවෙයි මෙතන මට තියෙන්නේ දක්ෂතාවය තියෙනවා. කණ්ඩායම මම හිතන්නේ යම්සි මානසික වැටීමක් තියෙන එක ඉන්දියාව කණ්ඩායම දකින්නකොට මොකක් හරි දෙයක් වෙනවද කියලා සැකයක් තියෙනවා. මනස හදන්න ක්‍රීඩකයන්ගේ මොකක්වත් කරන්නේ නැද්ද? ඔබලා පුහුණුකරුවෝ. ඔව් මම හිතන්නේ ධම්මිකවා හරි මටත් ඒක හිතුණා. මම හිතන්නේ අපි දැන් මාස දෙක තුනකට කලින් ඕක ඔය ක්වොලිෆයර්ස් යන්න කලින් අපි සයිකොලොජිස්ට් කෙනෙක් ගෙනල්ලා ඕක පටන් ගත්තා. නමුත් ඒක කන්ටිනියු වුණේ නෑ. මොකද අපේ ලංකාවේ අපිට ඒ ගැන පළපුරුදු තියෙන කට්ටිය ගොඩක් අඩුයි. ඉතින් අපි දැනටත් එක්කෙනෙක් ක්‍රීඩා අමාත්‍යාංශය හරහා එක්කෙනෙක් වැඩ කරගෙන යනවා. පුහුණුකරුවන් හැටියට අපිට රෙස්ට්‍රික්ෂන්ස් තියෙනවා. අපිට යම් දේවල් වලට ඉන්වෝල්ව් වෙන්න පුළුවන්. ඒ වගේම හැම දෙයකටම ඉන්වෝල්ව් වෙන්නත් බෑ. මොකද සමහර ප්ලේයර්ස්ලා ඕපන් අවුට් වෙනවා, සමහර අය ඕපන් අවුට් වෙන්නේ නැහැ. ඉතින් ඒ හින්දා අපේ කාර්ය කෝචින් අත ඇරුණාම මෙන්ටල් පැත්ත අපි කරන්නේ ප්ලේයර්ස්ලාට පුළුවන් තරම් උදව් කරන එක. ඒගොල්ලොන්ට තරඟාවලිය වලට සූදානම් වෙන්න සහ ඒගොල්ලොන්ගේ ට්‍රේනින් වලට ඒ වගේම ඒගොල්ලොන්ගේ වෙන මොන හරි චැලෙන්ජස් තිබ්බනම් ටෙක්නිකල් හරි ටැක්ටිකල් චැලෙන්ජස් තිබ්බනම් ඒවට උදව් කරන එක තමයි අපි ගොඩක් කරන්නේ. මම හිතනවා අපි සයිකොලොජිකල් ෆ්‍රේම්වර්ක් එකක් ටීම් එක ඇතුලේ හදන්න වෙයි කියලා. මොකද මේ වගේ ගැටලුවක් ආව නම් ඒකට මුහුණ දෙන්න. නවිඩ් මේ ඉන්දියාව කණ්ඩායමට ඉන්දියාව කණ්ඩායමට 100ට අඩුවෙන් අවුට් වෙන එක තුන් වෙනි වතාවට තමයි මෙහෙම වෙන්නේ මේ අවුරුද්දේ. මොකක්ද ඒගොල්ලන්ගේ බෝලර්ස්ලා එහෙම කරන්නේ මෙච්චර ලංකා ක්‍රීඩකයන්ට පීඩනයකට දාන්න? අනිත් එක තමයි මෙච්චර පන්දුව දෝලනය වෙනකොට කොයි වගේ දෙයක්ද ප්‍රතිකරවන්න කර යුත්තේ? මෙහෙමයි පන්දුව දෝලනය වෙන එක මම හිතනවා ඒකේ ක්‍රෙඩිට් එක අපි ඉන්දියන් පන්දු යවන්නන්ට දෙන්න ඕනේ. මොකද ඒගොල්ලොන්ගේ ඒ ස්කිල් එක ඒගොල්ලොන්ට තිබ්බ බුම්රා ශාමි ඒ වගේම සිරාජ් ඔය තුන්දෙනාම හොඳ ඒරියාස් වල බෝලේ ඇවිල්ලා දැම්මා. ඒ වගේම පන්දුව දෝලනය කරා. ඒක ඒගොල්ලොන්ගේ ස්කිල් එක. මම හිතන්නේ අපේ ක්‍රීඩකයින් අද තරංගය තුල මම හිතන්නේ ඒ ආපු ප්‍රශ්න වලට හරි උත්තර සැපෙවුවා කියලා. පන්දුවෙන් ඒගොල්ලෝ පන්දු යවන්න ආපු ප්‍රශ්න වලට හරි උත්තර සැපෙවුවා කියලා. ඒ වගේම චැලෙන්ජස් ගත්තේ නැහැ. පන්දුව දෝලනය වෙනකොට කොහොමද මේ බෝලව අපි මෙන්ටලි ඒගොල්ලෝ අපිව අපෙන් ඔන් টොප් යන එක නවත්තන්නේ කොහොමද කියන එක ගැන අපියට කරන්න බැරුණා. මොකද ඉතා ඉක්මනට කඩළු වැටිච්ච ඉඳන්. Navid, the World Cup seems to be for Sri Lanka more or less done and dusted. So, what about the two remaining matches?
I mean, how are you going to approach them, because we have to finish in the first 7 to qualify for the Champions Trophy. Yeah. So how important are the remaining matches going to be? I think it's going to be important that we finish above the 8 to qualify for Champions Trophy. So, like they say, I mean, we got to find a factor to motivate the boys and keep them alive, because we had the same issue in June when we played the World Cup qualifiers. So there was no guarantee when we went into Zimbabwe to qualify for the World Cup. We had to, win all our games, and as well we came into the finals to qualify for this tournament. So I guess we've crossed that barrier, and we've got a pretty young team, as I told you before. So we'll get back, and we'll get the boys motivated and get back in, and somehow see what we can do in the next 2 games. Try and bring out our best cricket. Navid, we've been speaking about batting collapses. We've seen a few this year. There was one in Trivandrum in January, a few against Pakistan back home in the Asia Cup final, and now then here. We know that the batters need to take up responsibility, but how much of responsibility should the batting coach take up? Oh, 100%. I mean, there are areas that has worked, and there are areas that has not worked. So as coaches, I mean, we are all responsible for whatever happens. Yeah. Coach, I just want to know one thing. Having seen the Indian bowling up front, both in the Asia Cup final as well as in the World Cup match, what are your thoughts on this? Is this the best bowling combination that you've seen from India ever? Well, yeah, we've faced them in the Asia Cup final as well as today. I've seen the bowling attack, Bumrah, Siraj, and of course Shami. They're very skillful. They always get the batsman to play the ball, and the ball's always attacked on the stumps, and they all can swing the ball both ways. And also we've seen their death over skills as well, the middle as well as the death. So I guess it may be one of the best bowling attacks for India in the recent times. Madhu Shankar's performance, one of the silver lining in the campaign. Yeah, he's been doing really well for the last 1 year or so, since he was graduated from the under-19 into the national team. He's held on to his nerve pretty well today, and bowling, when after he was being hit for a couple of fours as well, came back in the second spell and bowled really well, mixing it up in the depth as well. So we are happy for him, and he's one of our future prospects, I would say. ඇත්ත කෙටියෙන් දත්ත වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන වුවත් සලකුණ Newsfirst YouTube channel අදම subscribe කරන්න. Newsfirst ජනතාව සමග